සැදැහැවතුන්ම ආයුබෝවන්. අදත් මම ඔයාලට මිහිරිගේ කතා වලින් ලස්සන කතාවක් කියන්න ආවා. ඔයාලා කතාව අහන්න කැමතිද? අද මම කිරිබත් හදනවා. හොඳට පොල් කිරි තිබ්බහම කිරිබත් හරිම රසයි. රයිස් කුකර් එකේ ස්විච් එක ඔන් කරලා කිචන් එක ක්ලීන් කරන්න ඕනේ. අද නම් රසම රස කිරිබත් කන්න පුළුවන්. මිහිරි අක්කේ! දැන් නම් කිරි ටික පොල් වෙලා ඇති. මිහිරි අක්කේ පවර් එක ඔෆ් කරන්න! අපිට එළියට පනින්න වෙලාව ඇවිල්ලා. පොල්කටු බායෝ පනිමු එළියට. හරි වැඩේ තමයි රයිස් කුකර් එක හීට් වෙලා වැඩි වෙලා. ඒකට කමක් නැහැ. පොල් කිරි නැති වුණාට පොල් තියෙනවනේ. <laughs> එහෙනම් අපි කිරිබත් වෙනුවට පොල් සම්බෝල හදමු. කෑම රෙඩි. ඔය කිරිබත් වෙනුවට සම්බෝලේ බතුයි කන්න කැමතිද? ටයිගරුයි මමයි ආසම සම්බෝලයි බතුයි කන්න.